සතියේ දවස් 7 සිංහල ක්‍රමයට කියන්න ඕන. බලමු. සිංහල ක්‍රමය කියන්නේ දැන් අපි සමුදන් ගහරුවාදා කියන දින නෙමෙයිනේ. නෑ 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 නෑ. මේ මොකක්ද දන්නවද? ප්‍රශ්න. ආයුබෝවන් මහත්තයෝ. මම ටෝක් විත් චානු YouTube channel එකෙන් සාමාන්‍ය දැනුම කියලා දෙන්න පොඩි උත්සාහයක් කරනවා. හරිද? මෙතන ප්‍රශ්න ටිකක් තියෙනවා. මහත්තයා එකක් තෝරගන්නකෝ බලන්න. මහත්තයාගේ නම කියන්නකෝ. ලාල් වීරසිංහ. ඈ? ලාල් වීරසිංහ. ලයල් වීරසිංහ. එතකොට මහත්තයා කොහෙද? පොළොන්නරුවේද? නෑ, කුරුණෑගල. කුරුණෑගල. එතකොට පොළොන්නරුවේ මොනවද කරන්නේ? අපේ ඉඩම් වගයක් තියෙනවා ඒකට. ආ එහෙමද? හරි හරි හරි. බලන්න මොනවද තියෙන්නේ ප්‍රශ්න කියලා බලමු. සතියේ දවස් 7 සිංහල ක්‍රමයට කියන්න ඕන. බලමු. සිංහල ක්‍රමය කියන්නේ දැන් අපි සමුදන් ගහරුවාදා කියන දින නෙමෙයිනේ. නෑ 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 නෑ. එතකොට මේක ඉරු දින, සඳු දින, කුජ දින. ආ අන්න අන්න ඒ වගේ තමයි. බුධ. බුධ හරි, සඳු හරි, සඳු. එතකොට දෙවෙනි එක? අඟහරුවා මොකද්ද කියන්නේ නම් මට ඒ හරියටම මතක නෑ. හරි, කොහොමද මගේ වැඩසටහන ගැන ඔබේ අදහස මොකද්ද? නෑ හොඳයි ඉතින් මේ ක්‍රමය. හොඳයි. මගේ channel එකට ඉදිරිපත් වුණ නිසා පුංචි තෑග්ගක් ගන්න. බොහොම ස්තුතියි. හරි. සඳුදා, කුජදා, බුධදා, ගුරුදා, ගුරුදා, කිවිදා, කිවිදා, ශනිදා, ශනිදා, රිවිදා. රිවිදා. හරි නේද? හරි. Thank you මහත්තයෝ. Thank you. Thank you. හරි අපි යනවා.